Welcome to EPL channel. Court orders දෙනකොට මොනවද කරන්නේ? court orders ආවම මොකද කරන්නේ? court orders වල මුණ දෙන්නේ කොහොමද? court orders වළක්ව ගන්න කොහොමද? ඔය තියෙන ප්‍රශ්න ටික හැමදාම අපිට තියෙනවා. ඉතින් මේ ගැන වෙනම වීඩියෝ එකක් කරන්න හිතුවේ. සමහර ගොඩාක් කට්ටිය කතා කරලා ইনফরমේෂන් ගන්නකොට එතකොට Facebook group එකේ share කර ගන්නකොට EPL hub එකේ ගොඩක් ඒවා already ආපු court orders වලට අවිල්ලා තියෙන දේවල්. ඉතින් මම මේකට වීඩියෝ කරන්න හිතුවේ එකයි මේක already එතකොට මේකේ වෙනම playlist එකක් තියෙන playlist එක මම mention කරලා තියන්නම් description එකෙත් ඒ playlist එකේ තියෙනවා මේව ගැන මේවට මුහුණ දෙන විදිය කතා කරන විදිය negotiate කරන විදිය මේ ඔක්කොම ටික තියෙනවා. ඉතින් මට තියෙන ප්‍රශ්නේ තියෙන්නේ දැන් මේ ඔක්කොම information ටික තියෙද්දි ඇයි ගිහිල්ලා again මේකට මුහුණ දෙන්නේ? ඇයි මේකට මේ වාට ඕපනින් එකක් තියෙනවනම් රයිට් මේක කතා කරලා මේව කරගන්න එතනට යන්න පුළුවන්. නැත්නම් මේක ලිස්ට් කරද්දි මොකද දැනගන්න ඕන රයිට්. මේ ටික ලිස්ට් කරන්න බෑ කියන එක. ඉතින් channel එකේ මේ තියෙන ටික බලන්න ඕන. මුලින්ම learn refer the verse before you start. මට මේක දෙන්න ලොකුම පණිවිඩය තමයි අපි dropshipping කියන business එක හරි eBay direct shipping අපි direct shipping dropshipping දෙකම එකට දාගෙන eBay seller කෙනෙක් විදිහට නෝ ඇතුළට යන්නේ මොන හෝ කාරණාව හෝ වේවා මොන විදිහට sell කරන හෝ වේවා මේකේ තියෙන worst අඳුරු පැත්ත හොවා දැනගන්න ඕන ඒක තමයි මූලිකම දේ. ගොඩක් තැන්වල බහුතර තැන්වල මේකේ තියෙන අඳුරු පැත්ත කියන්නේ නැහැනේ. මේක ලේසි මේක earn කරන්න පුළුවන්. හොඳටම හොඳ හැබැයි ඔයා මේකේ දේවල් ටික දැනගෙන තියෙන්න ඕන. ගොඩක් කට්ටිය රෙප්ලිකා එකක් දාලා account suspend කරගන්නවා නැත්නම් court orders එනවා. එතකොට මේව ගැන දන්නේ නැහැ. කිසිම අවබෝධයක් නැහැ. එහෙම අවබෝධයක් නැතුව මේව පටන් අරගෙන අන්තිමේට ඔයාම තමයි කරදරේ වැටෙන්නේ. දැන් මේකේ මේ භයානකකමක් නෙමෙයි මේක භයානකම ඇති කරගන්නෙත් ඔබමයි. අර මිස්ටේක් එකක් එක්කම මේක ගොඩක් කොස්ට්ලි මිස්ටේක් එකක් වෙන්න පුළුවන්. ඒක account එක නැති වෙන්න පුළුවන් නැත්නම් ලොකු ෆයින් එකක් මේව කරන්න පුළුවන්. ඉතින් මේ හැමදේම මේ හැමදේම ඔළුවේ තියාගන්න ඕනේ. එතකොට මේකේ දැනට ඒ කියන්නේ මේ ටිකේ ඇවිල්ලා තියෙන දේවල්. ඒ කියන්නේ court orders මොනවාද ආවේ කියන එකට වෙනම playlist එකක් තියෙනවා. playlist එක මම mention කරලා තියන්නම්. I කියන්නේ එක description එක මේක පෙලින් පෙලටම කියන්නෙත් ඒකයි. මොකද දැන් අද කෙනෙක්ට හෙට මේක වෙන්න පුළුවන් අනිද්දා වෙන්න පුළුවන්. එතකොට මේකේ වැඩි හරියක්ම තියෙන්නේ මේකේ ඉන්න සහෝදර බෙදාගත්ත දේවල්. ඇයි ඒගොල්ලෝ බෙදාගන්නේ? තව කෙනෙක්ව ඒකේ මේ දෙයට මුණ දෙන්න නොදෙන්න. එතකොට මම දැක්කම මම කරන්නෙත් ඒක රයිට්. මේක අපි ෂෙයා කරගමු. කියන්නේ ඒකයි. එතකොට ඒ තව කෙනෙක්ට අපි අපේ කමියුනිටි එකතින් ඇතුළෙන්ම අපි ඒගොල්ලන්ට අවස්ථාව ලබා දෙනවා රයිට් මේක අවයාර්නස් එකක් බිල්ඩ් කරගන්න කියලා. එතකොට අපි ඒක බලන්නේ නැත්නම් ඒක වෙන්නේ කවටකද වැරද්දක් නෙමෙයි ඔබේම වැරද්දක්. සමහරට ඔබ නොදැන ඉන්න පුළුවන් නැත්නම් මිස් වෙන්න පුළුවන්. ඒ කුමන හෝ අවස්ථාවේවා කාලය වැය කරලා ඒක බලලා පටන් ගැනීම හොඳයි. නැත්නම් තොබින් සැවි නද වාට ඒ කියන ෆීලිං කියන්නේ වාට අපරාධ කියන එකක් තමයි එන්නේ. ලත වෙන්නේ. දැන් කෝටෝඩ එක අවගාම කවුරුත් ඒකට බය වෙනවනේ කට්කෝ මොකද කරන්නේ ඒක. ඉතින් ඒ තැන එන එක මුලින්ම වළක්වා ගැනීම තමයි සෙලර් කෙනෙක්ව අප්‍රෝච් කරලා සෙලර් කෙනෙක්ට කතා කරලා ඒ ටික මුලින්ම කරගන්න. ඊට පස්සේ මේකේ ලිස්ට් කරන්න බැරි අයිටම්ස් ටික බලා ගන්න. මොනවාද කියලා do not list කියලා playlist එක මං හිතන 400කට කිට්ටු වෙන අයිටම්ස් විතරක්ම තියෙනවා. ඒ ඔක්කොම ෂෙයා කරගෙන තියෙනවා. ඉතින් කෙනෙක්ට හිතනවා රයිට් මට මේකට වෙල කාලය වැය කරන්න බෑ කියලා. ඉතින් ඒ කාලය වැය කරන්න නැතිවම කෝටෝඩයක් ආවට පස්සේ කාලයකුත් නැති වෙන මේක කරන්නත් එපා නේ මේක අතහැරලා දාන්නත් එපා වෙනවා. ඉතින් ඒ ගැන හොඳට හිතන්න. ඒ ගැන තියලා තියෙන එකයි, ඒ ගැන කියලා බෙදාගෙන තියෙන එකයි, ඒ තියෙන වටිනාකමෙන් තමයි ප්‍රයෝජනය ගන්න. ඒ ඔක්කොම නොමිලෙත් තියෙන්නේ. වෙන කිසිම මේ මුකුත්ම නැතුව නොමිලේ තියෙන දෙයක් නෙවෙයි. නොමිලේ තියෙන දේ තමන්ට කාලය පොඩ්ඩක් වැය කරලා නෝට් ඩවුන් කරගත්තා නම් ඔයා දන්නවා රයිට්. මේක ඇවිල්ලා තිබ්බා. මේක ඇවිල්ලා තිබ්බා. අදටත් එනවා items do not list කියන එකට වීඩියෝ එකක් කරන්න කියලා ඒගොල්ලෝ ෂෙයා කරගන්නවා. හැබැයි already එක කරලා තියෙනවා. ඉතින් හිතන්න මේ කොච්චර හොඳ දෙයක්ද මේක ඇතුළේ තියෙන්නේ කියලා තමන් ඒකයි මේකේ වැඩිපුර හරිය තියෙන්නේ මේකේ channel එක follow කරන group එක follow කරන ඒ කට්ටිය බෙදාගත්ත ඒවා. ඉතින් ඔයාට හොඳ source එකක් knowledgeable source එකක් තමයි එතන තියෙන්නේ. ඒ ටික හරියට ඔලුවට දාගෙන වැඩ ටික කරගෙන යන්න. ඉතින් තව කෙනෙක්ට කියනවා නම් අර කෝට් ටික ආවට පස්සේ මම මොකද කරන්නේ? ඉතින් ඒකේ පෙන්නලා දීලා තියෙනවා ඒගොල්ලන්ට approach කරන විදිය. කොහොමද approach කරලා කියන්නේ? right මොකද්ද වෙලා තියෙන්නේ? මුලින්ම video එකක් આવොත් apologize කරන්න ඕන. ඒ හැමදේම තියෙනවා. ඉතින් ඒකයි මේ බිස්නස් එක පටන් ගද්දි චයිනා වලින් අයිටම් එකක් අරගෙන යවන එක නෙමෙයි මේ බිස්නස් එක වෙන්නේ. අපි ගොඩක් ප්‍රසන්ටේෂන්ස් වල පෙන්වන්නේ ඒකනේ box එකක් තියෙනවා box එක මැදින් තියෙනවා ඒකත් Google එකෙන් ගත්ත ෆොටෝ එකක් අරගෙන කියනවා right මේක තමයි dropshipping එච්චරයි නෑ එතනින් එහාට තමයි හැමදේම තියෙන්නේ ඒකේ තමයි මෙකැනිසම් එක ඉගෙන ගන්න ඕන ඒ දේවල් ටික දැනගන්න ඕන නම් Tamanට freely ඕන කෙනෙක්ගේ communicate කරන්න පුළුවන්
සෙලින් එකක් කරලා ඔයාට පෙන්වන්න තියෙන එක නෙමෙයි මේකේ ජයග්‍රහණය තියෙන්නේ. මේකේ පැවැත්ම. මේකේ දිගටම යෑමේ පැවැත්ම තමයි ඒකෙන් තමයි ඔව ජයගන්නේ. හැම දෙයක්ම දැන් ඇෆිලියේට් මාකටිං කරද්දී තෝරන කෙනෙක් දන්නවා ස්නෝබෝල් ඉෆෙක්ට් එක. ස්නෝබෝල් එකක් හදන එක තමයි මුලින්ම පටන් ගන්න වෙන්නේ. ඊට පස්සේ තමයි ස්නෝ අර මොනවද හිම කඳු කඩාගෙන වැටෙනවා වගේ you are flowing with cash. ඔයා ඇෂ්ලි ෆ්ලෝ වෙන. ඉතින් මේ පොඩි ස්නෝබෝල් එක හදාගෙන ඔයා කාලයක් යන්න ඕනේ ඒක ලොකු වෙන්න. එකපාරට මේක වෙන්නේ නැහැ. මේකෙත් ඒ තීරියම තමයි තියෙන්නේ. මම හිතන්නේ හැම තැනකම ඒක තීරිය තියෙන්නේ. Unless you doing a scam. නැත්තම් ඒ ඔයාට හරියට පැවැත්මක් කරගෙන යන්න ඕන නම් අන්නේ ෆික්ට් එකට ඔයා හිතනවා නම් ඔයාට ගොඩක් දුර යන්න පුළුවන් ඊවසීමත් සමග. අපි දන්නවා රටේ තත්ත්වයකත් අනුව ගොඩක් පසුබිම් අපිට ඇහෙන කතා තියෙනවා රස්සාවල් නැති වෙන ඒවත් එක්ක. ඉතින් මේක අල්ලගෙන ඉන්න කට්ටිය මේක කරගෙන යන කට්ටියට මම හිතනවා පිටිපස්සට අවුරුද්දක් ගිහිල්ලා පටන් අරගෙන දැන් වෙනකන් ඉන්නවනම් මම හිතනවා යම් තාක් කියන්නේ ලොකු මුදල් නෙමෙයි යම් මුදලක් ලැබෙනවා. එතකොට එයා දන්නවා already right ඉස්සරහට කොහොමද plan කරගන්නෙත් කියලා. ඒ හැම දෙයකටම ප්‍රශ්නාර්ථයක් සහ තිතක් වැටෙනවා මේ වගේ උසාවි නියෝග එනකොට. ඒව වළක්ව ගන්න තමයි කියලා තියෙන්නේ. ඒකට මම මුහුණ දීලා තියෙනවා. තව සහෝදර සහෝදරියමුනේ ඒ ඔක්කොම. ඉතින් ඔබ අලුතෙන් කරන කෙනෙක් හරි දැනට කරගෙන යන කෙනෙක් හරි තියෙනවා නම් පොඩ්ඩක් ගිහිල්ලා බලන්න මොනවද මේ items. මොනවද මේ කියලා තේරෙලා තියෙන code tools. ඒකට සිමිල එකක් තියෙනවා. තියෙනවනේ ඉක්මනට අයින් කරගන්න. අයින් කරගෙන එක්කෝ කලින් සමහරට අයින් කරාට පස්සෙත් සේල් කරලා තියෙනවා නම් code tools දෙනව නැතුව නෙමෙයි. හැබැයි risk එක මිනිමම් කරගන්න. අද ඉඳන් search කරලා දාන items ගැන හොඳ අවබෝධයක් තියාගන්න. එතකොට මේ කිසිම දෙයක් නැහැ. මොකද item ගැන අවබෝධය ලබා ගන්න ඔබට list කරන්න ඕන items ලැබෙයි. ඒ සම්බන්ධ වෙනම තව playlist තියෙනවා, mute session තියෙනවා, email research තියෙනවා, ඒ හැමදේම තියෙනවා. ඉතින් මේක මම ඇත්තට කිව යුතු දෙයක් නෙමෙයිනේ. කියන්න ඕනෙත් නැහැ. මේ playlist හදන්න ඕනෙත් නැහැ. right මුලින්ම මම මේ වගේ channel එකක් කරන්න ඕනෙත් නැහැ. හැබැයි මම ශ්‍රී ලාංකිකයෙක් මමත් sell කරන කෙනෙක් ඕගොල්ලෝ වගේම. ඉතින් මමත් දන්නවා මේවට මුහුණ දීලා කොච්චර බැරෑරුම්ද කියලා කරගෙන යන්න. එතකොට ඒකට මුහුණ දෙන්න මුහුණ දීලා තියෙන අත්දැකීම් වලින් ඔබට අත්දැකීම් ලබා ගන්න පුළුවන්. ඔබ මුහුණ දී යුතු නැහැ. හැබැයි අත්දැකීම් ගන්න ඕනේ. ඒකනේ අපි ජීවිතේ හැමදේම කරන්නේ. අපි පොඩි කාලේ ඇවිදින කොටත් ඒකයි. ඇවිදින කොටත් අපි නැගින වැටි තමයි යන්නේ. ඒ අත්දැකීම්. ඒ අත්දැකීම් තුලින් තමයි අපි ගොඩනගන්නේ. ඉතින් මේ Tamanට නැති අත්දැකීමක් වුණත් වෙන කෙනෙක් දිහා බලලා වුණත් අරගෙන ඒක ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකට හැමදේම ළඟ තියෙද්දි අපරාධේ ඔයාගේ ගමන නාස්ති කරගන්න යන්න එපා. මම හිතනවා හැම දෙයකටම වැදගත් ඒ කීපු ටික ජීවිතේටත් එක්කම. when everything available do not fall. හැම දෙයක්ම තියෙද්දි කෙලින්ම වැටෙන්න යන්න එපා. මෙතන මම මීන් කරලා තියෙන එකයි ඔයා හොඳ process එකක් හදාගෙන sell කරගෙන යනකොට මේ වගේ දෙයක් ආපුවම ඔයාලා හැම දෙයක්ම පා වෙනවා. එතකොට ඔයා බැන ගන්න ඕන කාටවත් නෙමෙයි ඔබටමයි. ඔබ හොයලා බලලා නැහැ. ඔබ Google එකේ search කරලා බලලා නැහැ. මේ වගේ දේවල් එනකොට. ওই කියන කාරණා මට වෙන්නත් පුළුවන්. මම නොදන්න items තියෙන්න පුළුවන් මේ කෝට් ඕඩරයක් එන්න පුළුවන්. හැබැයි ඒක risk එක අඩු කරගන්න ඕන විදියට ඒකට කතා කරන්න පුළුවන් ඒ දේ කරන්න පුළුවන්. අලුතෙන් item එකක් ගත්තොත් ඒක ඉගෙන search කරන්න. ඉස්සර මෙච්චර මේ strict නැහැ. දැන් strict වෙලා තියෙනවා. මේ තියෙන රටේ නෙමෙයි ලෝකේ තත්ත්වෙත් එක covid වලින් පස්සේ ඉතින් හැමදේම වෙනස් වෙලා තියෙනවා. එතකොට කෙනෙක් කියනවා නම් right මම dropshipper කෙනෙක් මම eBay seller කෙනෙක් විදියට මට ප්‍රශ්න නැහැ මට sell කරගෙන යන්න පුළුවන් නෑ එහෙම නෑ හැම කෙනෙක්ටම ප්‍රශ්න තියෙනවා එක එක විදි වලට account වලට ඒක impression නැතිව හැම ප්‍රශ්නත් අතුලේ මේක තමයි worst scenario එක අපිට ගලව ගන්න බැරි එකනේ ගලවගත්ත කට්ටිය ඉන්න installments වලට ගිහිල්ලා ගලවගත්ත කට්ටිය ඉන්නවා $10 10 ඒවා අඩු කරගත්ත කට්ටිය ඉන්නවා 1000 අරගෙන installments ගිය කට්ටිය ඉන්නවා ඒ ගොඩක් කට්ටිය ඉන්නවා ඒ හැමදේම ඇයි ඒ කතා කරලා විසඳගත්ත නිසා ඔබ ඒ ගැන අවබෝධයක් තියෙන නිසා එතකොට කවුරු කියනවා නේ යාළුවෙක් නිසා මම මේක පටන් ගත්තා මට මේක ගැන අවබෝධයක් නැහැ කියලා ඔබ ඇයි ඒක පටන් ගත්තා ඊට වඩා හොඳයි ලොලු පාත්තියක් දාගන්න එක. ඒ වගේ දේවල් කරන්න යන්න එපා කවුරුත් කියව පරිට කරන්නත් නැහැ ඔබට මේක හැකිද කියලා බලන්න ඒ දිහේ බල්ල කරන්න නැතුව කියන්නේ කියන්නම් වාලේ කරලා අපරාධ මේ වගේ දේවල් තමන්ගේ කරගන්න යන්න එපා මොකද අපි දන්නේ කොච්චර දුරකට මේක දැන් ඇමරිකාවේ උසාවියක් ඉදිරි වැඩිකාරයෙක් වුණත් ඔබ වැඩිකාරයෙක්. ඔබ කවදා හරි දවසට යනකොට ඒක අනිවාර්යෙන් ප්‍රශ්නයක් මතුවෙන්න පුළුවන්. අපි දන්නේ නැහැ කොයි විදිහට මතුවේද කියලා. හැබැයි assume කරනවා නම් example එකකට ලංකාවේ අධිකරණයේ වර්ධකාරයෙක් නම් ඔබ එයාපෝට් එකේ යනකොට ඔබ අනිවාර්යයෙන්ම දන්නවා. right? ඉතින් ඒ වගේ ඉතින් හිතන්න ඒව කොහොමද කියලා මේ කොච්චර දුරකට ඒවා මොනවාද තාත්විකද කියන එක මේ අපි බලන්න ප්‍රැක්ටිකල්ද කියලා. හැබැයි මොන හෝ ඒත් කාරණා හෝ වේවා තමන් සේෆ්ලි සෙල් කරන්න විදියට හදාගත්තා නම් හරි ඒකට අවශ්‍ය කරන එකයි සාරාංශයක් විදිහට මම හැමෝටම කියන්නේ ඒකට අවශ්‍ය කරන දේවල් channel එකේ තියෙද්දි group එකේ තියෙද්දි මම මගේ channel එකේ group එක විතරක් මේ මීඩියා විතරක් කතා කරන්නේ නැත්නම් සාමාන්‍ය හැම එකම කියනවා ඉතින් ඒ දේ තියෙද්දි ඒ ටික refer කරලා ඉන්න
රිෆර් කරලා කරන්න. එතකොට තමයි Tamanට ෆ්‍රීලි හැමදේම කරගන්න හැකියාව තියෙන්නේ. මම හිතනවා දෙයක් යන්න නැති කියලා ටික වෙලා අරන් කතා කරෙත් ඒකයි කිව්වෙත් ඒකයි. මොකද තව කෙනෙක් අපහසුතාවයටපත් වීම බලන් ඉන්න අපහසුයි. සමහරලාට කවුටුඩක් ආව මාව කන්ටැක්ට් කරගන්නවා. සමහරලාට මට කතා කරගන්නත් වෙලා නැති වෙනවා. ඉතින් ඩිසපොයින්ට් වෙනවා ඇති. ඉතින් ඒ සම්බන්ධව කතා කරලා මට කියන්න තියෙන දේවල් හැම දෙයක්ම මම ෆ්‍රී ඔෆ් චාර්ජ් මේකේ දාලා තියෙනවා. කලින් මම පේඩ් සර්විස් එකකුත් තිබ්බම මේක ඉන්ස්ටාල් කරන්න කියලා. හැබැයි ගොඩක් අමාරුයි එහෙම කරන්න. මොකද ඉන් ලෙන්ත් කතා කරන්න ගියාමත් ගොඩක් වෙලාව කාලය යනවා හරියට ඒ දේ ඉන්ෆර්මේෂන් දෙන්නත් ඕන නිසා. ඉතින් මේක ඇතුළේ තියෙන දේවල් බලන්නේ හැමදේම ෆ්‍රී ඔෆ් චාර්ජ් ෂෙයා කරගෙන තියෙන්නේ ඔබට වැදගත් නිසා. ඒ අත්දැකීම් මගේ විතරක් නෙමෙයි ඒකයි කියන්නේ මේ හැමෝගෙම අත්දැකීම්. ෂෙයා බලන්න පටන් ගන්න කෙනෙක් ඉන්නවනම් ඔබට කරන්න පුළුවන් හොඳම උදව්ව තමයි මොන හෝ තැනකට ගිහලා ඉගෙන ගත්තා මොනවා කරත් ඔබට තියෙන හොඳම උදව්ව මෙන්න මේකේ තියෙන do not list කියන playlist එකයි quote orders කියන playlist එකයි බලන්න කියන්නේ. වෙන මුකුත් කරන්න කලින්. එතකොට එයා දන්නවා මේකේ බැලෑරුම්කම, එයා දන්නවා මේක කොච්චර දෙයක් කරන්න පුළුවන්ද කියලා. අන්න ඒක උදව්වක් විදිහට කරන්න පුළුවන් නම් හැමෝටම කියන්න පුළුවන් නම් ඒක විතරක් ෂෙයා කරන්න. මම සාමාන්‍ය ෂෙයා කරන්න කියන්නේ නැහැ. මේ හොයාගෙන ආවිල්ලා බලන කට්ටිය තමයි කැමති. නමුත් ගොඩක් කට්ටිය අපේ සහෝදර සහෝදරියෝමයි ඒකට මුහුණ දෙන්නේ. ඉතින් ඒකෙන් ඔබට පුළුවන් නම් උන්ටත් අස්වැසිල්ලක් වෙන්න. Right, be a responsible knowledgeable seller. responsible knowledge එකක් තියෙන seller කෙනෙක් වෙන්න. ඒතර knowledge එකක් නැති කෙනෙක් knowledge එක කවදාවත් ගන්නත් බෑ. හොරකම් කරන්නත් බෑ. Tamanට develop වෙන්න පුළුවන් අනික් කට්ටියට උදව් කරගෙන. Right, හිතනවා දෙයක් ගන්න පුළුවන් නැති කියලා. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපි සිත channel කීපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධිත ඉදිරියට අපිට ජය ජය. All the very best. Bring more to Sri Lanka. Happy selling.